කොහොමද කට්ටියට මේක තමයි මේ අයිස් නිෂ්පාදනාගාරයක අයිස් නිෂ්පාදනය කරන්න ඕන මැෂින් එක. ඒක කරකවන මේ මෝටරය තමයි. ගිහිල්ලා තියෙන කට්ටියට නම් අවුලක් නෑ, දැකලා නැති කට්ටියට වැදගත් වෙයි කියලා තමයි දාන්නේ. මේකෙන් තමයි අයිස් නිෂ්පාදනය කරන්නේ. මං හිතන්නේ මේක තමයි ලංකාවේම ඇති එකම අයිස් කුඩු කරන ක්‍රෂර් එක. මොකද මේක ක්‍රියාකාරී මට්ටමේ නම් තාම මේකෙන් හොඳට අයිස් කඩනවා. වෙන කිසිම මෝලක මේක නෑ මං හිතන්නේ දැන් භාවිතයෙන් ඉවත් කරලා තියෙන්නේ. මේකේ තාම හොඳට භාවිතා කරනවා, ඒ වගේම ක්‍රියාකාරී මට්ටමට තියෙනවා. මේක තමයි සීතාගාරය. මේකේ තමයි අයිස් මිදුණට පස්සේ ගෙනල්ලා ස්ටොක් කරන්නේ. ගිහිල්ලා තියෙන මිනිස්සුන්ට නම් දැනෙන්නේ නෑ මේක, ඒක වෙනම අත්දැකීමක් ලබන්න මේක ඇතුළට ගිහිල්ලා බලන්න ඕනේ. ඒක නුවර එළිය ෆීලිං එකක් තියෙනවා මේකේ.